තාක්ෂණයට නවීන ලෝකයට දරුවන් නිවැරදිව හුරු කරවීම උදෙසා සාම්ප්‍රදායික ටියුෂන් කලාවෙන් ඔබට ගිය ප්‍රායෝගිකත්වයට මුල් තැන දෙන තොරතුරු තාක්ෂණ පාඨමාලාවක් දරුවන් වෙත සමීප කිරීම පාදක කර ගනිමින් සිදු කෙරෙන වැඩසටහන් මාලාවේ පළමු වැඩසටහන ලෙස Arduino 2022 වැඩමුළුව පසුගියදා සංවිධානය වුණා. So for this workshop, we are going to use Arduino Uno board as you all are beginners. I welcome my two guest lecturers for this event. Mr. Dilhara, who works as a senior manager at Labs Holdings, and we have Tashin Fernando, who is currently studying at University of Colombo. So you have those two special people here just to support you. Please get the maximum amount of them. වර්තමාන ලෝකයේ රැකියා වෙළඳපොළ තුළ වැඩිම ඉල්ලුමක් සහ වටිනාකමක් ඇති වෘත්තියක් ලෙස තොරතුරු තාක්ෂණය පදනම් කරගත් වෘත්තීන් හැඳින්විය හැකි ජාත්‍යන්තර පිළිගැනීමක් ඇති විෂයක් පාසල් කාලයේ සිට නිවැරදි ආකාරයෙන් අධ්‍යයනය කිරීමට ඉඩහසර ලබා දීම දරුවන්ගේ අනාගතය වෙනුවෙන් කරන මහඟු ආයෝජනයක් විය හැකියි. මෙහිදී අප මුල් තැන ලබා දෙනු ලැබුවේ විවිධත්වය සහ ප්‍රායෝගික අත්දැකීම් සමග ආකර්ශනීය ඉගැන්වීම් රටාවක් තුළින් විෂයානුබද්ධ දැනුම සරලව දරුවන්ගේ මනසට ඇතුළත් කිරීමටයි. මෙවැනි වැඩමුළු තුළින් දරුවන්ගේ අධ්‍යාපනික හා ප්‍රායෝගික කුසලතා වර්ධනය මෙන්ම කණ්ඩායම් ක්‍රියාකාරකම් සඳහා යොමු කරවීම, එහිදී මතුවන ගැටලුවලට ස්වයං පිළියම් සෙවීම, එකිනෙකා අතර අදහස් හුවමාරුව තුළින් ගැටලු නිරාකරණය සහ දැනුම බෙදා ගැනීම වැනි නිපුණතාවයන් දරුවන් තුළ වර්ධනය කරවීම අපගේ අරමුණයි. නවීන යාවත්කාලීන දැනුම නිරන්තරයෙන් දරුවන්ට ලබා දෙන ක්‍රමවත් සිද්ධාන්ත සහිත ප්‍රායෝගිකත්වයට මුල් තැන දෙන මෙවැනි වැඩමුළු හරහා දරුවන් තොරතුරු තාක්ෂණ විෂයේ විශිෂ්ටයන් බවට පත් කිරීම අපගේ අරමුණයි. 6 ශ්‍රේණිය සිට 11 ශ්‍රේණිය දක්වා ඉංග්‍රීසි මීඩියම් ICT කොළඹ ප්‍රධාන ජාත්‍යන්තර පාසලක විෂය භාර ආචාර්යනී දිල්හාරා කොටිකාර. වැඩි විස්තර සඳහා අමතන්න 0702 2097 057 071 634 75 38